welcome back to Stories of Lash and happy Valentine's Day. අපි වැලන්ටයින් සෙලිබ්‍රේට් කරන්න අපි යන්න හදන්නේ Mandarina හොටෙල් Hotel එකට ලන්ච් එකට අපි යන්න හදන්නේ. අපි යන ගමන් ඉන්නේ ගෝල් රෝඩ් එකේ තමයි තියෙන්නේ. ගෝල් රෝඩ් එකේ මරිනා මෝල් එකේ තමයි මරිනා මෝල් එකේ ඉස්සරහම තියෙන්නේ. Mandarina Hotel එක. ඉතින් let's go. Let's go. ඉතින් අද අපි යන්නේ Mandarina Hotel එකේ තියෙන on the 11th කියන restaurant එකට. මේක තියෙන්නේ 11th floor එකේ. ඒකයි මේගොල්ලෝ on the 11th කියන්නේ. ඉතින් මේක තියෙන්නේ rooftop එකේ. ඒක නිසා pool එකක් තියෙනවා. ඉතින් එළියට ගිහින් pictures ගන්න පුළුවන්. හරිම ලස්සනයි. මේගොල්ලන්ගේ menu එක ගත්තොත් menu එකෙත් ගොඩක් items තියෙනවා. මේගලන්ට හවස හයිටීත් තියෙනවා හවස 3 ඉඳන්. ඉතින් අපි ගිය වෙලාවේ හයිටීත් තිබ්බා. ඒත් අපි පරක් වෙලා ලන්ච් වලට ගියේ. ඉතින් අපි හිතුවා ලන්ච් ගන්න කියලා. අපි ඉස්සෙල්ලාම ගත්ත orange juice එක. වතුර අඩුවෙන් pulp එක වැඩියෙන් දාලා හදලා තිබ්බේ. හරිම refreshing. තව අපි ගත්ත chocolate milkshake එකක්. මේකෙත් ගොඩක් chocolate ice cream දාලා chocolate syrup දාලා frothy විදිහට හදලා තිබ්බේ. අපි ගත්ත නාසි එකක්. මේක large එකක්. ඒක නිසා දෙන්නෙක්ට නම් හොඳටම ඇති. අපි තව ගත්තා fish and chips large portion එකක්. මේකේ fish pieces 4ක් තිබ්බා. හැබැයි මේක විතරක් ගත්තොත් නම් මදි වෙනවා. මොකද මේගොල්ලන් fish එකේ වැඩි flesh තිබ්බා. අනිත් එක french fries උත් දීලා තිබ්බේ ටිකක් අඩුවෙන්. හැබැයි නාසි එක නම් ගොඩක් දීලා තිබ්බා. අපි හොටෙල් එකට ඇතුල් වෙද්දිම දැක්කා ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ ලස්සන කැෆේ එකක් තියෙනවා. කැෆේ එකේ වල මේකේ තියෙන්නේ pastries and cakes. ඉතින් අපි හිතුවා ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකට ගිහින් ඩෙසර්ට් ගන්න. අපි මෙතනින් ගත්ත red velvet cake එකක්. ඉතින් Valentines නිසා ඒගොල්ලෝ ලස්සන heart shape cakes මේගොල්ලෝ ළඟ ඔක්කොම තිබ්බේ. ටිකක් හවස් වෙනකන් හිටියොත් sunset එකත් බලාගෙන යන්න පුළුවන් rooftop එකේ. Hi guys, happy Valentine's Day.